මං 10 වසරේ ඉද්දි මං ආසම නැති සබ්ජෙක්ට් එක තමයි IT. මං 11 ඉඳන් තමයි මිස්ගේ ක්ලාස් ආවේ. Thank you teacher. Teacher හින්දා තමයි මේ IT වලට එකක් තියෙන්නේ. මං පොඩ්ඩක්වත් අකමැතිව හිටපු සබ්ජෙක්ට් එකක් මිස් හින්දා තමයි ඇත්තටම ආස හිතිලා මෙහෙම කරේ. Thank you හැමදේටම ටීචර්. මින්ටු මිස් මාව මතකද දන්නේ නෑ, මං මිස් එක්ක කතා කරන්න පන්තියට ආවා. අපි හොරෙන් ඉඳලා ආවේ. දැන් IT වලින් අයින් වෙන්න හදද්දි තමා මිස්ගේ පන්තියට එක්කගෙන ආවේ. මිස්ගේ පන්තියට එක්කගෙන ආවේ පළවෙනි දවසේ මිස් කිව්වා පන්ති දිගට මෙවන්නකෝ IT ගොඩ දාලා දෙන්නම් කියලා මිස් කිව්වා මේ බය වෙන්න එපා කියලා. දවස් දෙක තුනකින් කතා කරන්න කියලාත් කිව්වා. මේ ළමයා මොකද කියන්නේ කියලා බලන්න. මිස් පුතාට එපා වෙලා තිබ්බ විෂය අන්තිමට ආසම විෂයක් බවට පත් වුණා. මිස් කියන වැඩ ඔක්කොම කළා පුතා. විභාගෙට යන්න කලිනුත් ආපු ප්‍රශ්න සියල්ලටම උත්තර දුන්නා. ඉතින් මගේ පුතා ඒ නමයක් ගන්න ඕන වෙලා තමා තිබුණේ. ගොඩාක් පන්ති වලට ගිහින් අන්තිමට හරිම කෙනා ළඟට තමයි ආවේ මගේ පුතා. ඒකෙන් පුතා ගොඩ ගියා. මගේ පුතා සියලු විෂයන් සමත් මිස්. නෑ මිස්ට ගොඩාක් පිං කියලා තමා මට කියන්න තියෙන්නේ. මිස් මට IT වලට ඒ එකක් තියෙනවා. ඉංග්‍රීසි වලට IT වලට විතරයි මිස් ඒ තියෙන්නේ. මිස් නිසා තමයි IT වලට ඒ එකක් ආවේ. ෆේල් වෙයි කියලා හිතපු සබ්ජෙක්ට් එකක් මිස්. මං ඒ ලෙවල් වලටත් IT කරන්නේ මිස්. Thank you miss, හැම දෙයකටම ආදරෙයි.